හායි යාළුවනේ, ඔයාලට කොහොමද? ඔන්න උදේම කුඹුරට යන්න කියලා බලනකොට මල කෙළියයි මචං වාන් දාලා. ආ මචං ඔය ඉන්නේ ඇත්තටම කැත මම. ඔන්න මචං දෙයියනේ කියලා කුඹුරට වතුර ටික ඇරලා මචං ට්‍රැක්ටරේ අයියටත් එන්න කියලා පුරන් කඩන්න පටන් ගත්තා මචං. දැන් ඉතින් ඔය පුරන් ටික කඩා ගන්නකන් ඒ ට්‍රැක්ටරේ අයියා වැඩේ කරනකන් මං යන්න ඕනි මේ ඇල ටිකේ ඇලේ කානු ටික කපන්න. ට්‍රැක්ටරේ අයියත් මචං නියම ඩයල් එක කියපු විදිහටම වැඩේ කරා. දැන් මචං කවුරුත් කරපු නැති විදිහේ වීඩියෝ එකක් තමයි මං කරන්නේ. මේ මං හිතාන ඉන්නේ මචං කුඹුරු වැඩ එපිසෝඩ් විදිහටම අරන් එන්න කියලා. ඊට පස්සේ මචං අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලනවා නම් මගේ චැනල් එකට ලොකු සපෝට් එකක් මචං. ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා මචං. එහෙනම් අදට ගිහින් එන්නම්. බායි.